හයි අපි අම්මදාද ඩොක්ටර් කෙනෙක් හම්බෙන්. ඒ ඩොක්ටර් භාග්‍ය. ඇත්තටම ඩොක්ටර් භාග්‍ය කියන්නේ කවුද? අපි ගිහිල්ලා බලමුකෝ. වෘත්තිමය වශයෙන් භාග්‍ය කියන්නේ වෛද්‍යවරියක්. ඇත්තටම භාග්‍ය කියන්නේ කවුද? ඔව් සහකා. ඔයා ඇහුවා වගේ වෘත්තීයමය වෛද්‍යවරයා. හැබැයි ඉන් ඔබට ගියොත් මම භාර්යාවක්, මවක්, ගෘහණියක්, ඒ වගේම ස්වාමි පුරුෂයාගේ සහ මගේ ව්‍යාපාර කටයුතු කරගෙන යනවා. එතකොට ඩොක්ටර්ගේ ජීවිතය ගත්තාම සම්පූර්ණ කාලය කියලා ඩොක්ටර් හඳුන්වන්නේ ළමා කාලයද තරුණ කාලයද නැත්නම් විවාහ ජීවිතය ගැනද? මගේ පොඩි කාලේ තරුණ කාලේ එක දැන් කාලේ ගත්තොත් සම්පූර්ණ කාලේ එම නැත සතුටුම කාලේ දැන් කියන්න පුළුවන්. විවාහ ජීවිතයෙන් පස්සේ කාලේ. හැබැයි කුඩා කාලේ තුල මම සතුටින් හිටියා. ඒ වුණාට ඒ දෙක සංසන්දනය කරන්න බලත් ඇත්තටම වර්තමාන කාලේ සම්පූර්ණත්වයකට පැමිණෙමින් තිබෙනවා. කුඩා කාලේ පාසල් කාලේ විශේෂතම සිදුවීම් කියන්නේ මම අධ්‍යාපනයට තමයි මුල් තැන දුන්නේ. ඉස්කෝලේ වැඩවලට පරිබාහිරව ගත්තොත් මම ගායන ශාස්ත්‍රයේ හිටියා. ඉස්කෝලේ ගීතිකා කණ්ඩායමේ එහෙම හිටියා. මම රංගනයෙන් ගායක වුණා. ඒ වගේ බාහිර ක්‍රියාකාරකම් වල යෙදුණා. හැබැයි විශ්වවිද්‍යාලය තුල මම සාමාන්‍ය අධ්‍යාපන කටයුතු විතරයි කරේ. නමුත් විවාහයෙන් පස්සේ මට ගොඩාක් අත්දැකීම් ඔස්සේ මම ලොකු ගමනක්. ඩොක්ටර් කිව්වා ඩොක්ටර්ගේ සතුටුම කාලේ පෞල් ජීවිතය කියලා. ඒ පෞල් ජීවිතයේ සතුටුම කාලේ උනේ වෛද්‍යවරයෙකුගේ ප්‍රඥාවක් නිසාද නැත්නම් වෙන හේතු කාරණා තිබ්බද? මං ඇත්තටම කසාද බඳිද්දී මං වෘත්තියෙන් වෛද්‍යවරයෙක්. හැබැයි දැන් මං කසාද බැඳලා අවුරුදු 10කට වැඩි. එතකොට අපි ඒ දෙක සංසන්දනය කරොත් මං වෛද්‍යවරයෙක් ලෙස කසාද ජීවිතයට එනවට වඩා දැන් මං ඉන්න තත්ත්වයේ තුල මම ඇත්තටම ලොකු මට සතුටක් සහ නිදහසක් තියෙනවා. මොකද වෛද්‍යවරයෙක් ලෙස මං කසාද බැඳලා මං ආපු ජීවිතේ හරි සංකීර්ණයි. හරි ප්‍රශ්න ගොඩක් තුලින් ගියා. ඒකට ඇත්තටම හේතුව වෛද්‍යවරයෙක් විදිහට මම විවාහ ජීවිතය පටන් ගත්තට එතන මට දෙවියන් වහන්සේ හිටියේ නැහැ මගේ ජීවිතේ. නමුත් දෙවියන් වහන්සේත් එක්ක මම සහ මගේ ස්වාමි පුරුෂයා විවාහ ගමන ආයේ අලුතෙන් පටන් ගන්නවා වගේ ඒ විවාහ ජීවිතය අවුරුදු 10 මැද්දේදී ආපු ගමන තුල වෛද්‍යකම අමතක කරලා දෙවියන් වහන්සේත් එක්ක අපි එන ගමන තුල තමයි අර ඔය අපු සම්පූර්ණත්වයේ එහෙම නැත්නම් සතුටුම කාලේ තිබ්බේ එතන. අපි මේක විවාහ යෝජනාවක් නෙමෙයි. මම සහ මගේ ස්වාමි පුරුෂයා අපි යාළු වෙලා තමයි කසාදේ. හැබැයි මගේ ගෙදරින්වත් මගේ හස්බන්ඩ්ගේ ගෙදරින්වත් ඒකට කැමති වුණේ නැහැ. කොහොම හරි කැමැත්ත අරගෙන කරගෙන කොහොම හරි අපි බැඳලා. ඉතින් බැඳලා පස්සේ අපිට තිබ්බ ලොකුම ගැටලු තමයි අපේ ආර්ථික වශයෙන් අපිට ප්‍රශ්න ආවා. අපිට ඉන්න ගෙදරක් තිබ්බේ නැහැ, අපිට වාහනයක් තිබ්බේ නැහැ. අපේ දෙමව්පියන් වුණත් ඒගොල්ලන්ගේ ගෙදරට අපිව ගත්තේ නැහැ. ඉතින් තනි කරව ලොකු සටනක තමයි අපි හිටියේ. හැබැයි අපිට කාගේවත් සහයෝගයක් තිබ්බේ නැහැ. නෑදෑයන්ගෙන්, යාළුවන්ගෙන්, දෙමව්පියන්ගෙන්, පවුලේ උදවියගෙන් පවා අපිට විසඳුම් විදිහට ආවේ ලෞකික විසඳුම්. විකසාදයකට යන්න. ඔයා මේක බැඳගත්තා නම් ඔයාම කරගන්න. අර ඒ වගේ උත්තර. ඉතින් ඒ තුල අපි හරි ලොකු පීඩනයක හිටියේ.
එතනින් මට වෛද්‍ය වෘත්තියෙන් මට එතනදී කිසිම උදව්වක් උපකාරයක් ලැබුණේ නැහැ. වෛද්‍යවරයෙක් වුණාට මටත් අර මානසික ව්‍යාකූලතාවයකට එමත් නැත්නම් විෂාද තත්වයකට යෑමට පවා මට අධික පීඩනයක තමයි මම හිටියේ. ඊට පස්සේ සහත්ම වෙනස වුණේ අදටත් මම ඇත්තටම ඒ ගැන හිතද්දි මට හරි සතුටක් සහ ජයග්‍රහණයක් විදිහට මම ඒක දකිනවා. 2019 අගෝස්තු 20 කොළඹ BMICH එකේ තිබුණා ප්‍රෑ මීටින්. මම ඇත්තට දැනන් හිටියේ නෑ කවුද කරන්නේ මොන සභාවෙන්ද කරන්නේ කවුද ඉන්නේ මොකද මම රෝමානු කතෝලික පසුබිමක වැටුනේ මගේ පවුලේ පූජකයන් කන්‍යාස්වරයන් එහෙම ඉන්න තද රෝමානු කතෝලික පරිසරයක හැදුන ගැහණියක් විදියට හිටියේ. නමුත් මං ගියා. මොකද මම යන්න හේතුව වුණේ මම බෙහෙත් දීපු ලෙඩෙක් වකුගඩු රෝගී තත්ත්වයක් තිබුණ එක්කෙනෙක් අසාමාන්‍ය විදිහට සුව වුණා. කියන්නේ ඔහු මරණය පිණිපිරි තිබුණ එක්කෙනෙක් අදටත් ජීවත් වෙනවා දෙවනාසයට ප්‍රශංසා වෙන්න. ඒ සුවය ඔස්සේ තමයි මමත් හිතුවේ මම ගිහින් බලනවා කියලා. කොහොම හරි එදා මම ගියා. එතකොට අද මගේ ආත්මික පියා වෙන දිනසිවල ජෙරම් ප්‍රනාන්දු තමයි එතන හිටියේ. නෑ එතකොට මම ඇත්තට දැනන් හිටියේ නෑ මම කියන්නේ. දේවගතිවරුන් කියන ගැන මට අදහසක්වත් මොකුත් තිබුණේ නැහැ. නමුත් මට තිබ්බා මගේ උගුර මේ සෙම්ගෙඩි තත්ත්වයක්. ටොන්සිලයිටිස් තත්ත්වයක් තිබ්බා. ඒක මාස ගාණක් මාස දෙකකට ආසන්න කාලයක් තිබ්බා. හොඳ වුණෙම නෑ මම. ඇන්ටිබයොටික්ස් එකකට පස්සේ එකක් ගන්නවා කොහොම හරි අන්තිමට මට එකම විසඳුම තිබ්බේ ඒක ඔපරේෂන් කරලා අයින් කරන්න. එච්චර දරුණු තත්ත්වයකට තිබ්බා. හැබැයි බදාද උදේ මම නැගිටලා කෝපියක පොත්තේ මට තේරුණා මට ගිලෙද්දී මට කිසිම ප්‍රශ්නයක් නැතුව මට දැන් තේරුණා මගේ ටොන්සිලයිටිස් සම්පූර්ණයෙන්ම හොඳයි කියලා. එතන හැබැයි ඒත් එක්කම මට කවදාවත් ජීවිතේ ආපු නැති නිදහසක් සහ ස්ථිරකමක්. ඒක තමයි මං ජීවිතේ පළවෙනියටම නිදහස කියන එක අත්විඳේ එදා තමයි. මොකද වෛද්‍යවරයෙක් ලෙස විවාහ ජීවිතයට එළඹුණා. ඒ සතුට ඒ නිදහස එතන තිබ්බේ නැහැ. ඒක මගේ ස්වාමි පුරුෂයාගේ ගැටලුවක් නිසා නෙමෙයි ඇත්තටම. මගේ ස්වාමි පුරුෂයාගේ කිසිම අදටත් මට ප්‍රශ්නයක් නෑ. නමුත් පවුලෙන් මට ආව හරි ප්‍රෙෂර් එකක්. ඒ ආර්ථික මැද්ද. මොකද අපිට ඉන්න තැනක් තිබ්බේ නැහැ. අපිට ඒ කොමත් එක්ක මුදල් ණය අධික ණය තත්ත්වයක් තිබ්බා. ඉතින් පවුලෙන් ඇති වෙන පීඩනයත් එක්ක ඒ නිදහස කියන එක මට තිබුණෙම නැහැ. ඊට පස්සේ තමයි මමයි මගේ හස්බන්ඩ්ුයි දෙන්නම මහිමාන්විත සභාවට සම්බන්ධ වෙලා අපි එදා ඉඳන් අද දක්වා දුර ගමනක් ඇවිත් තියෙනවා කියන්නේ. ප්‍රොෆෙට්ගේ රෙවලේෂන් එක එක්ක අපිට ජීවිතය ගැන අවබෝධ වුණා. ඊට පස්සේ දෙවියන් වහන්සේ කවුද? ශුද්ධාත්මයන් වහන්සේ කවුද? ඒ ඔක්කොමත් එක්ක සුවය කියන්නේ කවුද? සුවය දෙන්නේ කවුද? අපිට ජීවිතේ ප්‍රායෝගික ගැටලු පොඩ නේ විසඳෙන්න ගත්තා. එහෙම තමයි අපි ජීවිතේ පටන් ගත්තේ. වෛද්‍යවරයෙක් විදිහට මම කසාද ජීවිතය තුළ හැසිරුණා නෑ. කියන්නේ මට ලැබුණ ලෞකික උත්තරත් එක්ක මම හිටියා නෑ. කියන්නේ ඒ උත්තරත් එක්ක ගියා නම් ඇත්තට කසාද ජීවිතය තුළ ගොඩාක් ප්‍රශ්න එන්න පුළුවන්. නමුත් බයිබලයට අනුව මොකද අපේ හිතෝපදේශයේ පස්වෙනි පරිච්ඡේදයේ 23 තියෙන පවුලේ හිස වෙන්නේ ස්වාමි පුරුෂයා. එතකොට ඒ මූල ධර්ම මම ඇත්තටම ඉගෙන ගත්තේ දිවසිවර ජෙරොම් ප්‍රනාන්දු තුලින්. ඒ අනුව මම කවුරු කියන්නේ බාහිර පුද්ගලයන් කෙසේ කීවත් මම මගේ ස්වාමි පුරුෂයාට යටහත් වීම තුළ ඒ කියන්නේ පවුලක් විදිහට එකට ඉද්දි ස්වාමි පුරුෂයාත් එහෙමයි මොන ප්‍රශ්න තිබ්බත් කියන්නේ දෙමව්පියෝ අනවශ්‍ය ලෙස ප්‍රශ්න කරත් නෑදෑයෝ ප්‍රශ්න කරත් යාළුවන්ගෙන් ප්‍රශ්න ලැබුණත් අපි පවුල කියන එකේ වටිනාකම තුළ ප්‍රොෆෙට්ගේ රෙවලේෂන් එකත් එක්ක හද දක්වා අපි නොසැලී ඉන්න එක තමයි අත්‍තරම ජීවිතේ ලොකුම ජයග්‍රහණය. මේ පවුල වෙන් වෙන්න ඕනේ කියද්දී මේ පවුල වෙන් නොවි අපි අදට
අපි දෙන්නම පවුලක් විදිහට දෙවියන් වහන්සේට සේවය කරගෙන නෙමෙයි අපි ඒ සාක්ෂියක් පවුලක් විදිහට දකිනවා. දැන් අපි ව්‍යාපාර පටන් ගෙන තියනවා හස්බන්ඩ්ුයි මමයි. ඉතින් ඒ ව්‍යාපාර උනත් සාර්ථකත්වයට පත් වෙනවා. ඒ ඔක්කොම දෙවියන් වහන්සේගේ අනුග්‍රහය. ඉතින් ඒ ඔක්කොම ඒ දෙවියන් වහන්සේගේ ආශිර්වාදය ලබන්නට පවුලක් විදිහට අපි සිටගෙන සිටියා. අවසාන වශයෙන් වෛද්‍යවරියක් හැටියට මම දන්න විදිහට මහිමාන්විත සභාවේ දේව සේවයක් නිරත වෙනවා. එතකොට දේව සේවිකාවක් හැටියටත් අපේ මේ බලන් ඉන්න තරුණ තරුණියන්ට සහ වැඩිහිටියන්ට දෙන්න පුළුවන් පණිවිඩය මොකක්ද? දේව සේවිකාවක් තුළ මහිමාන්විත සභාවේ ඇත්තටම සේවය කරන්න මට අවස්ථාව ලැබීම පිළිබඳව මම සතුටු වෙනවා. මොකද රෝගීන් බොහෝ පිරිසක් විශේෂයෙන් කුඩා දරුවන් පිළිකා අවසාන අධීරයේ පිළිකා වෙන්න පුළුවන් 100% අන්ධ පුද්ගලයන් 100% බිහිරි පුද්ගලයන් ඕන් සුව වෙනවා මම දකිනවා. දවසක් පාසා සතියක් පාසා සුවය පෞද්ගලිකව මම අත්දකිනවා. ඒ තුලින් දෙවියන් වහන්සේගේ මහිමය අත්දකිනවා. දැඩි සත්කාර ඒකකයක් තුල සේවය කරන වෛද්‍යවරයෙක් විදියට රෝහල තුල මම දකිනවා මිනිස්සු එහෙම නැත්නම් රෝගීන් සති ගානක් මාස ගානක් රෝගත් එක්ක පොරබදිනවා. අවසාන අධීරයේ පිළිකා වෙන්න පුළුවන්. ශල්‍ය කර්ම වලින් පස්සේ ඇති වුණ අතුරු ආබාධ වෙන්න පුළුවන්. සමහරව වෛද්‍ය ප්‍රතිකාර ඔස්සේ සුවය ලබනවා. නමුත් සමහරවිට සුවයක් නැති තැනකට එනවා. එතකොට පුද්ගලයන්ට අවබෝධ කරගන්න පුළුවන් නම් අවසාන ප්‍රතිපරේ ගන්න ජේසුස් වහන්සේ පමණයි කියන එකට අවතීර්ණ වෙන්න පුළුවන් නම් මම හිතනවා මේට වඩා ලෝකේ ලස්සන වෙයි. මේට වඩා පුද්ගලයන්ගේ ජීවිත සතුටු වෙයි. මේට වඩා මිනිස්සු ගැලවීම ලබයි. ඉතින් දෙවියන් වහන්සේව පළමු තැන කරගන්න ඔබගේ ජීවිතේ. ඒ වගේම මට ඊට එහා මම සමගිය පවුල දෙවියන් වහන්සේට පළමු තැන දුන්නා වගේම අපිට විශේෂ අනුග්‍රහයක් තියෙනවා. මොකද අපි දිවසවර ජෙරම් ප්‍රනාන්දු සහ පාස්ටර් මෙලනි ප්‍රනාන්දු යටතේ ආත්මික දුවෙක් පුතෙක් වෙන නිසා ලබන අනුග්‍රහය තුල අපි ගොඩාක් දුර ඇවිත් තියෙනවා. ඉතින් ඔබ හිතලා බලන්න ඔබට ආත්මික පියෙකුගේ සහ මවකගේ අවශ්‍යතාවයක් ඔබේ ජීවිතේ පැන නැගිනවද සහ එතන ඔබගේ උඩඟුව මමත්වයේ පැත්තකින් තියලා එහෙම එන්න අවශ්‍යතාවයක් ඔබට තියෙනවද? අවශ්‍යතාවයක් ඔබට තියෙනවද? තීරණය ඔබ සතුයි. තවත් මෙවැනි කතා බහක් සමග අපි නැවත හමු වෙමු.